හරිම සුන්දර නිස්කලංක උදෑසනක්. කන් දෙකේ ඇබ ගහගෙන තියෙන මේ පොඩි එක්කෙනා අඬනවා ඇහෙන්නේ නැද්ද? එන්නකෝ පොඩ්ඩක් පැම්පස් මාරු කරන උදව්වක් දෙන්න. එනවා. සියලු වැඩ අවසන්. නිදහසේ පොතක් කියවන්න පුළුවන්. බයි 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 බයියා බාබා. බයියා? ඉතින් අවුරුදු 2000කට විතර ඉහතදී මේ ප්‍රදේශයේ සාමය තිබුණා. මෙන්න මෙයා එන්නේ ඉස්සෙල්ලා. නුඹේ අම්මා. නුඹේ අම්මා කොහෙද ගියේ? කවුද? අම්මා? අම්මා පොළේ ගියා. නුඹේ අම්මා පොළට ගියා. බඩු අරගෙන එන්න ගියා. හරිද? හෙලෝ? ආ පියතුමා වෙනස සැපද? අම්මෝ හරිම සැපයි. පොඩ්ඩ බලන් එන්නත් බැරි වුණා. ඉතින් මොකද වෙන්නේ? මොකෝ කියන්නේ ඉතින් බේබි සිටින් තමයි බං. දවසට ඩයිපර්ස්ම 10ක් විතර මාරු කරනවා. හෙන වියදමක් යන්නේ. අර බිග් ඩීල්ස් එකේ බලපන්. මම දැක්ක ක්‍රිස්මස් හින්දා සෑහෙන ඔෆර්ස් දාලා තිනවා. ඕවත් ඇති. ඒකේ කොහෙද යකෝ ඩයිපර්ස්? ඒකේ තියෙන ඉලෙක්ට්‍රොනික් බඩුනේ. සානක මට පොඩ්ඩක් සනීප මදි වගේ. අම්මා කොහෙද එළියද? ආ ඔව් මේ එළිය මල් කඩ කඩ හිටියා. පිස්සු දෙයක් ඔය ඒකේ නැති දෙයක් නෑ. මම කොටින්ම එන්ජින් ඔයිල් ගන්නෙත් ඒකෙන්. පියතුමා නම් හෙම්බත් වෙලා වගේ ඈ. හෙම්බත් නොවී තියේවි බං. අපි දෙන්නනේ ඔක්කොම කරන්නේ අම්මත් දැන් වයසයි. මෙයා ලොකු වෙනකන් නම් අම්මෝ ආයෙ නම් ළමයි ගැන හිතන්නේ නෑ. Ho, ho, ho! Merry Christmas! නත්තල් සීයා. නත්තල් සීයා ඇවිල්ලා. හොඳට දාපන් කෙල්ලේ. ආ මේ ගමන නම් පුතේ දුවෙක් වගේ. ඈ?.